නිවසේ මේ රහස් තැන මුදල් තැබුවොත් කිසිදාක මුදල් හිග වෙන්නේ නැහැ. අතට ලැබෙන මුදල වියදම් වී යනවද? කීයක් හම්බ කළත් ඉතිරියක් නැද්ද? එහෙනම් මේ ධනවතෙකු වීමේ රහස දැනගන්න මුල සිට අවසානයට නරඹන්න. වාස්තු විද්‍යාවට සහ පැරණි හෙළවැඩකමේ එන විශ්ව ශක්තියට අනුව නිවසක මුදල් රඳවා තැබිය යුතු සුවිශේෂී ස්ථානයක් තිබෙනවා. බොහෝ දෙනෙක් මුදල් තබන්නේ අල්මාරියේ හෝ මේස ලාච්චුවලයි. නමුත් ඔබ දන්නවද? නිවසේ ඊශාන්‍ය දිශාව යනු කුවේර මූලයට හිමි දිශාව බව. මුදල් රඳවා ගැනීමට කළ යුතු දේ. නිවැරදි දිශාව තෝරා ගන්න. නිවසේ උතුරු හෝ ඊශාන්‍ය දිශාවේ පිරිසිදු ස්ථානයක ලී පෙට්ටියක හෝ ලියුම් කවරයක බහා මුදල් තබන්න. සුවඳ විලවුන් භාවිතය. මුදල් තබන ස්ථානය සෑම විටම සුවඳවත් කර තබන්න. විශේෂයෙන් සඳුන් හෝ පිච්චමල් සුවඳ. විශ්ව ශක්තිය ආකර්ෂණය කර ගැනීමට සුවඳ ඉතා වැදගත් වෙයි. කණ්ණාඩියක් තබන්න. මුදල් තබන ලාච්චුවේ ඇතුළත කුඩා කණ්ණාඩියක් සවිකරන්න. එයින් සංකේතවත් වන්නේ ඔබේ ධනය දෙගුණ තෙගුණ වීමයි. අනවශ්‍ය බිල්පත් ඉවත් කරන්න. මුදල් පසුම්බියේ හෝ මුදල් තබන තැන පැරණි බිල්පත් ණය වාරික කොළ තබන්න එපා. එයින් මුදල් පිටතට ගලා යාම වැඩි වේ. විශේෂ රහසක්. සෑම සතියකම සිකුරාදා දිනක උදෑසන මුදල් තබන ස්ථානයට කපුරු පෙත්තක් දාම සුවඳ දුම් අල්ලන්න. මෙය ඔබේ නිවසට ධන වාසනාව කැඳවන සරලම ක්‍රමයකි. මෙම උපදෙස් පිළිපැදීමෙන් පසු ඔබේ ආර්ථිකයේ සිදුවන වෙනස ගැන පහළින් කමෙන්ට් කරන්න. තවත් කෙනෙකුට දැනගැනීමට මේ ෂෙයාර් කරන්න.